සියලු පහසුකම් වලින් සමිරි අති සුකෝභෝගී නිවාස සංකීර්ණය මල් පෙරේ රෙසිඩන්ස් බැංකු පොලිය අඩුම වෙලාවේ ලක්ෂ 5ක් ගෙවා වෙන් කර ගන්න මේ 2015 ඉඳලා 2019 ඒ කාල පරිච්ඡේදය ඇතුළත රජයේ නිලධාරීන් සංස්ථා සේවකයන් හමුදා පොලිසිය සහ හමුදාවේ නිලධාරීන්ට සිදුවෙච්ච දේශපාලන පරිගණීම් පිළිබඳ සොයා බැලීමේ කොමිසම කියලා පාලි අබේරත්න ඇතුළු තිදෙනෙක්ගේ සමන්විත කොමිසමක් පත් කරා. ඒතර ආණ්ඩුව කියන්නේ දේශපාලන පරිගණීම් සොයා ගැනීමටයි මේ කොමිසම පත් කරේ. ඒතර මෙවැනි කොමිසමකට අපි කවුරුත් දන්නවා මේ අධිකරණ බලයක් නැහැ. මේ කොමිසමකට අරන්ඩ පුළුවන් මොකක් හරි කාරණාවක් ගැන විශ්ලේෂණය කරලා නිර්දේශ රජයට ඉදිරිපත් කරනවා. ඒ අනුව මේ කොමිස සභාව निर्देश विधि निधिपत करना एक पैत नडू हेत्तना मेकट चूदित निदोस को निदास करना अने पैत मेकट फैमिल अदाल कटयुत करू निधारी विसि देते निर्धारित देशपाल विसी देने के प्रजाती हौसकर इतने योजना करंट पुलवा एक पैत प्रजाती हौसकर देवी के मंत्री और एक ना मंत्री दूरी हाउस ये देखे योजना कर देंगे प्रधान वास में अंगिल दिखकर मंगर की कारण वाले पाले में नहीं कारण मैं दूसरे विरोधी लेखम कार्यालय के लिए किए ना दूसरे विरोधी लेखम कार्यालय एगोलो विसी नत्ता राज्य विसी नत्ता उपाली अभेर कमीशन विसी राज्य निर्माण संविधान कि मैं दूसरे विरोधी लेखम कार्यालय सभा स्वरूप मुखद कैबिनेट पत्रिका वकी राज्य निर्माण संविधान पीठ एक तपिनंदन कैबिनेट पत्रिका वकी पीठ होना एक राज्य निर्माण संविधान एंड में एक गैल पेन्ने राज्य नोड संविधान पुद्गलियान की खरी परमात्म सह अतिरना पौद्गलिक संविधान राज्य राज्य विषय पीहिटो मे कैबिनेट मंडल विषय कैबिनेट मंडल तीरने अक्नूतम मे आयतने पीहिटो दूसरे विरोधी लेखम कार्यालय इतने एक मे राज्य नोड संविधान मे अभिरत्न कमीटो लिया मंगता है मे करण कारण हरहटी मेघोलो हिटप विनसुनाट करण कारण वरद विनत्कार कागेहरी न्याय पत्रिक विनत्कागेहरी रजे न्याय पत्रिकटयत करना किसी में तेरू मकट मेक राज्य नोड संविधान इतने एक संपूर्ण प्रतिष्ठित करना राज्य नोड संविधान मेक अग्रमात्र दिपत कैबिनेट सन्देश तीरने पत्कर संविधान इतोट विशेष लक्षण उत्प्रासित मेके राज्य नोड संविधान के मते प्रचार पेत्ते दंगी दंगीन विजयदास राजपक्ष इवकट अधिकरण विधि मे रणिल विक्रमसिंह अगमेत्म इधिपत कैबिनेट सन्देश अत उसे अमत करपे इलांट कैबिनेट मंडल की एम देख अमत करपा एक इधिपत करमतिवर अड्डे कैबिनेट मंडल सामूहिक वाक्यमती मंकी देवनी कारण मंकी प्रबल सागच्चाऊकिन देवनी कारण मे कैबिनेट पत्रिका अणु दूसरे विरोध लेखम कार्यालय पत्कर एक लियन एक बंधुगा कहुमद रजे निर्धारित द्वितीय करनी विधि बंधगा एड मे मेतर धीमना पौद्गलिकाड़ मेतर धीमन सीएल मेके लियल इतकोट दसीदे वरदी कार्य कर्ला प्रजाती हाउस कर दें विसीदे पत्कर अरे अग्रमा इधर पत्कर कैबिनेट सन्देश इतोट दिन तम पत्कर इतो दें मे मे विसीदे राज्य संपत् अवभाविता करटुनीम सह अरलियगा मंदिर तमंगीम पवत्तीम तुलिंग राज्य संपत् अवभाविता करना ये पत्कर कैबिनेट मान लेते वेरद कार्यक्रम मे विसीदे कौर तमंग के मेत मे मेतनगी वाड़ी उन्ना अरे कैबिनेट पत्रिक नंग दी इतने उदाहरण की अभी नीति पद्य पार्थ तुषित मुद्दल की इतने अग्रमात्य कार्यालय अग्रमात्य लेखम कार्यालय लियन नीति पत्म कैबिनेट हावल कैबिनेट पत्रिका वो मेहमे लेखम कार्यालय खदलती एक नीति उपदेश के नाम कर नाम कर ले मे मे आगे प्रजाती हूँ कर नम दें हेम तन तुरा खदल एक हावल पत्कर तीरने का कैबिनेट मल्ले मेकटो मेकट वैधिकार नमे कटे वाइंकर इतने इतने हिटप जनाधिपति मैत्रीपाल सिरिसेन कैबिनेट पत्रिका पत्कर रणिल विक्रम सिंह अत उत्सव विजयदास राजपक्ष कैबिनेट मंडल सीएम सामाजिक मेकट अधिकार वेटो बेर मे कट्टी इतर गांधी पेन हो देश मेतन मे प्रजातिहास देशपालन अरमुन तमंगे प्रतिवादी निहट क्रीम सदा मे तीन एक मे प्रतिवादी निहट क्रीम कम कैकिले रज्जु मेम तीरने दीरने नडू हेत्न मेतन कथा वे उदाहरण उदयंग वीरत याग नड़े नड़व पटंगाने लंका वैत मे युक्रेन आंडुतम दंड विदेश कटे तो मत लंका मेहम मिग्गण मिग्ञा मिलदी गए विशाल आक्रमता एक उतम सीआईडी की परीक्षण पावत इतने दें इतने दें मूल्य अपराधे वेला दें मे उदयंग वीर तुंग निदोस् उदयंग वीर तुंग उदाहरण सीएल दिना मे कदा निदोस्कर निवेदी कर इतने अदास्तन अद एक अपराधे मगुद मे कम से मेहमे अपराधे न्याय की नागोल की
අපරාධේ වුණා හැින අපරාධේ කියන එක තාම ස්ථාපිතයි ඒ වෙච්ච අපරාධය ඇතුළු අනිත් සියලුම අපරාධ මූල්‍ය අපරාධ ඒ විදිහටම ස්ථාපිතයි එතන දැන් මේගොල්ලන් නිදහස් කරොත් කවුද මේ අපරාධ වලට වාකියුත් මේ අයව නිදහස් මේ අපරාධ වලට වාකියුත් අයව මූල්‍ය අපරාධ වලට වාකියුත් අයව නිදහස් කරනවා නම් මේ අපරාධ අපරාධයක් වුණා කියලා ස්ථාපිත කාරණාවක් නම් ඒ අපරාධයට වාකියුත් කවුද දැන් ඒකට කොමිසම නිහඳ එහෙම නැහැ ඒක නෑ ඉතිහාසයට වැළිලලා යන්න දෙන්න කියනවා නැත්තම් කවුරුරි අපරාධකාරයෙක් කියනවනම් ඒ මිනිහා අලුතෙන් අපි පරීක්ෂණ කරලා හොයාගන්න ඕනේ කොමිසම සභා නියද ඒකයි මම අර ආපහු කියන්නේ මේක දේශපාලන අරමුණු සඳහා ඇති කරගත් කොමිසම රාජ්‍ය විගණනය අනුව එනවා ඔය කාල පරිච්ඡේදයේ ඇතුළත ඔය නෙමෙයි කිසියම් කාල පරිච්ඡේදයක ඇතුළත ගන්න ණය ප්‍රමාණයත් රටේ වත්කම් ප්‍රමාණයත් ලොකු පරතරයක් ඇතිනවා ඒතර දැන් මේ සියලු මූල්‍ය අපරාධ කියන්නේ මහජන සම්පත් එක්ක බැඳිච්ච කාරණාව ඒතර කොමිසම සභාවට මේ චූදිතයව නිදොස් කරලා අපරාධය සම්බන්ධ නිහඬව ඉන්න බෑ මොකද මේ මහජන සම්පත් කොමිසමට එහෙනම් පුළුවන් මේක ගැන මේ තවදුරටත් විමර්ශනය කරලා ඇත්ත හරි අපරාධ මෙයා නෙමෙයිනම් අපරාධකාරයා වැරදිකාරයා මෙයා නෙමෙයිනම් අපි අනුදහස් කරන සීඩි කර කියන අලුතෙන් නියෝග දෙනවා ඔයගොල්ලෝ පරීක්ෂණයක් කරලා හකලා නිවැරදි හරි අපරාධකාරයා හොයන්න කියලා එහෙම දෙන්නේ නැහැ මොකද දෙන්නේ නැත්තේ එහෙම දෙයක් නැහැ මෙතන එහෙම වෙන්නේ කොට ශූන්‍ය නැහැ ඇත්ත අපරාධකාරයා ඉන්නවනේ මෙතන දේශපාලන විරුද්ධවාදීන් සහ තමන්ගේ මහජන සම්පත් අවභාවිතය කරනීමට බාධා වෙන පුද්ගල සංරෝධක ඇති කරන පුද්ගල මේවා මහජනතාවට එලිදරව් කරන පුද්ගලයන්ව නිහඬ කිරීම. නැවත් ඒ වලින් නිහඬ කරන්න බෑ මේ සෙනඟ. ඊට පස්සේ අවසාන වශයෙන් මේකෙන් පෙන්නනවා අපිමයි අපේ නඩු අහන්නේ. අවභාවිතය කරන අයට පණිවිඩයක් දෙනවා. ඔබලා අපිට සමග ඉන්නකම් මහජන සම්පත් භාවිතයට මහජන සම්පත් අවභාවිතයට බිය නොවන්න. අර මද්දුම් බණ්ඩ බිය නොවන්න අයියන්ඩි කියලා මද්දුම් බණ්ඩාර වාගේ කියනවා. ඔබලා අපත් සමග සිටින තාක්කල් මහජන සම්පත් අවභාවිතයට බියවන්නේ බියනවන්න මන්දයත් ඔබලාගේ රැකවරණය අපි සලසනවා ඔය පණිවිඩය දෙන හොරුන්ට අපරාධකාරයන්ට ඔය පණිවිඩය දෙනවා අපරාධකාරයන්ට දෙනවා කියන්නේ ඒක තමයි කුප්‍රකට මිනිමරුන් නඩුවේදී මේ කොමිසමේ විශේෂපතේට අයිතිත් නැති සිද්ධියක් මම ඉස්සෙල්ලා කිව්වේ රජයේ නිලධාරීන් පොලිසිය හමුදාවල හැටි මේකට එන්න පුළුවන් නමුත් අර මේකට සම්බන්ධ දේශපාලනත් අපි නම් කියමු දුමින්ද සිල්ලා රජයේ නිලධාරියෙක් නෙමෙයි කොමිසමේ කාලය අවසන් වෙනවා අවසන් වුණාම එක සැරේ දවස් පහක් දික් කරනවා මේ දවස් පහ ඇතුළේ එක පැමිණිල්ලයි එන්නේ ඒ පැමිණිල්ල තමයි දුමින්ද සිල්ලගේ පැමිණිල්ල තාත්තාගෙන් අපේ පුතා දේශපාලන පරිගැනීමක් උඩයි මේ වැඩේ වුණේ කියලා නමුත් මහාධිකරණයෙන් තුන් දෙනාගෙන් දෙන්නෙක්ගෙන් තීන්දුව ආවේ සුප්‍රීම කෝට්ටේගේ පස් දෙනෙක්ගේ තීන්දුව ස්ථාවර කරා දැන් එයා කියන මේ කොමිසමේ නිදොස් කරන නිදහස් කරා කියලා එතකොට මෙරට අධිකරණ පද්ධතියේ සිදුවන්නේ කුමක් තීන්දුව දුන්නා ඒක මේක අපරාධකාරයන්ට කියන උඹලා මිනිමරපල්ලා හැබැයි මාත් එක්ක ඉන්න ඕන ඉන්නනම් මම උඹලගේ බේ උඹලව මං ගලව ගන්න උඹලා මිනිමැරීම අපට ප්‍රශ්නයක් නෙවෙයි හැබැයි ප්‍රශ්නේ තියෙන උඹලා අපත් සමග ඉන්නවාද කියලා අපත් සමග ඉන්නවා නම් මිනිමැරුම් වලින් අපි ඔබ නිදහස් කරගන්න ඔන්න දැන් දෙන පණිවිඩය එතකොට සමාජයේ අපරාධ වැඩි වෙයි සමාජයේ හොරමරකම් වැඩි වෙයි දූෂණ වැඩි වෙයි ඉලයි දැන් මොකද හේතුව බය නැහැනේ මේ ඒක අනිත් පැත්ත එනවා රජයේ නිලධාරීන් මේව ගැන කටයුතු කරන නීතිපති දෙපාර්තමේන්තුව CID එක පොලිසිය සහ අල්ලස් දෙපාර්තමේන්තුව උකට ලිවේ මේව ගැන කරන්න. ඒ කරලා වැඩක් නෑ ඊලාන්ඩුව අපම කොමිසමත් දාලා ඔක්කොම නිදහස් කරලා අර පැමිණිල්ල මෙහෙවපු අයට විරුද්ධව නඩු දාන්න. ඉදිරියේදී මේ පරීක්ෂණ කටයුතු සිද්ධ වෙන්නේ. හිතු උඹලා අපස්සම ඉඳලා හිතූ හැටියට රාජ්‍ය සම්පත් කොල්ල කපල්ලා මිනිමරපල්. හැබැයි පොලිසිය හමු CID ය පොලිසිය අල්ලස් කොමසාරිස් දෙපාර්තමේන්තුව නීතිපති දෙපාර්තමේන්තුව මේව ගැන කටයුතු කරන්න මැලි වෙනවා කටයුතු නොකරීදී මොකද හේතුව තමන් කටයුතු කරලා ඉස්සර කාලයකදී මේ කටයුතු කරන අයගේ ප්‍රජාිතිය හවුසු වෙන නිසා ඒ නිසා මේක ඉතාම භයානක යුගයකට මේ යන්නේ මම මේ ටික කියලා අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ භයානක යුගයකට යන්න තියෙන්නේ ඒක සංකේතවත් කෙරුවා අතිගරු ජනාධිපතිතුමා කෑගල්ලේ ජනහමුවේදී එයා කිව්වා මේ මම මේ කරන දේවල් මහජන සම්දර්ශන පැවැත්වීමක් කියලා මට විවේචනයක් ඇවිල්ලා තියෙනවා මේක සම්දර්ශනයක් නෙමෙයි මහජනතාවගේ ළඟට ගිහිල්ලා වැඩ කරන එක සම්දර්ශනයක් නෙමෙයි සියලු දෙනා මතක තියාගන්න මම දිගටම වැඩ කරන්නේ මගේ ශෛලියට මට ඕන විදිහට.